සිද්ධ වුණානේ. දැන් හිතපු දේ වෙන්නේ නෑ කිව්වොත්. ඒකට කියන්නේ බොනිකර තරුව කියලා. හිතන දේ වෙන්නේ නෑ නෙමෙයි. ඕකේ කියන්නේ මොකද්ද? අචින්තිතම්පි භවති. ඒ වචනේත් කියන විදිය වැරදි. අචින්ති කියන්නේ මුලට අරගෙන තියෙන්නේ නොහිතන දේද වන්නේය. අචින්තිතම්පි පාලි භාෂාවේ පි ච අපි අපිච දකාරාර්ථය හඟවන පද. මමද ඔහුද අම්හා කංච තුම්හා කංච. අම්හා කම්පි තුම්හා කම්පි. ඒ පියන්නෙන් අදහස් කරන්නේ ඡයන්නෙන් අදහස් කරන්නේ අපි කියන එකෙන් අපිච කියන එකෙන් අදහස් කරන්නේ මොකද්ද? දකාරාර්ථ. හා මං කෙටියෙන් කියන්න. මොකද්ද කිව්වේ? හිතන දේ නොහිතන දේද අචින්තිතම්පි නොහිතන දේද විය හැක. චින්තිතම්පි හිතන දේද වෙනසිය හැක. එතකොට මොකද්ද බුදුරජාණන් වහන්සේ කිව්වේ? බුදුරජාණන් වහන්සේ දේශනා කළේ හිතන දේ වෙනසෙන්න පුළුවන්, වෙනසෙන එක නවත්තන්න නම් මොකද්ද කරන්න ඕන? ථාමේන පුරිසෝ වායමති. මිනිසුනි වීර්යයෙන් යුක්තව උත්සාහ කළ යුතුයි. එහෙනම් මොකද්ද කරන්න ඕන? අද මෙතන ඉන්න අය මේ වාඩි වුණේ මොකටද අම්මා? මොකද්ද අවසාන බලාපොරොත්තුව? නිවන් දකින්න. එහෙනම් ඔන්න ඔයා දැන් හිතන දේ මොකද්ද? නිවන් දකින්න. හිතන දේ වෙන්නේ.